iBond කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවලා සියලු දෙනාම. ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන්නේ ඔයාලා ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලා ෆෝන් එකේ delete කරපු contacts සියල්ල නැවත ලේසියෙන් පහසුවෙන් recovery කරගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලා ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. මොකද ඔයාලා වැදගත් වෙන contacts එකක් ඔයා අදින් හදිස්සියවත් delete වුණොත් නැත්නම් ඔයාගේ contact list එකෙන් delete වෙලා ගියොත් ඔයා කොහොමද ඒක නැවත ලේසියෙන් පහසුවෙන් recovery කරගන්න කියලා මේ වීඩියෝ කතා කරනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් ඔයාලා share කරන්න මතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe button කරන් පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, එහෙනම් අපි වීඩියෝ එක කියලා බලමු. ඔයාගේ delete වෙච්ච phone contacts සියල්ල ලේසියෙන් පාස්වෙන් නැවත recovery කරගන්නේ කොහොමද කියලා. යාළුවනේ, මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඔයාගේ phone එකේ Play Store එකට. මම Play Store එකට යනවා. ඊට පස්සේ යාළුවනේ මේ deleted contacts කියන app එක download කරලා ඔයාගේ phone එකට install කරගන්න. මම ඔන්න download කරලා ඔන්න යාළුවනේ මම දැන් ඒක මගේ phone එකට install කරගන්නවා. ඔන්න යාළුවනේ දැන් මම මේ app එක open කරගන්න ඉස්සෙල්ලා මම යනවා මගේ contact list එකට. ඊට පස්සේ යාළුවනේ මම මේ මගේ contacts වලින් මෙන්න මේ contact එක Sri කෙනෙක් contact එක delete කරනවා. ඔන්න මම Sri කෙනෙක් contact එක delete කරා. ඔන්න යාළුවනේ දැන් මම යනවා නැවතත් මගේ download කරගත්ත app එකට. ඔන්න දැන් මම මේක open කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මේ security alert එක allow කරගන්න ඕන. මම allow කියලා press කරනවා. contact deleted contacts කියන මෙතන deleted කියලා තියෙනවා. මෙතන all කියලා තියෙනවා. ඔයා මේ delete කියන click කරන්න. එතකොට මෙන්න Sri කෙනෙක් contact එක මෙන්න මෙතන පෙන්නනවා recovery වෙලා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක කරගැනීමේ හැකියාව දෙනවා. දැන් මම Sri කෙනෙක් contact එක delete කරා. ඒක මෙතන පෙන්නුම් කරනවා යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මේ Sri කෙනෙක් contact එක උඩ පොඩ්ඩක් එකපාරක් press කරන්න. ඔන්න දැන් වැටෙනවා contact restore successfully කියලා. ඒ කියන්නේ එකපාරක් press කරපුවාම මේක නැවතත් contact list එකට යනවා. ලේසියෙන් පහසින් ඔයාලට මේක ඔයාගේ phone එකට නැවත recovery කර ගැනීමේ හැකියාව තියෙනවා. හදිසියවත් ඔයාගේ මොනෑම ක්‍රමයකින් හරි contact එක delete වෙනවා නම් මේ ක්‍රමය අර ලේසියෙන් පහසුවෙන් ඔයාලට ඔයාගේ delete වෙච්ච contacts සියල්ල නැවත recovery කර ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ, මම මේ වගේ අලුත් වීඩියෝ කරන් කටේ නිකන් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.